නිවැරදි තීරණ තමයි මගේ සාර්ථකත්වයට පාර කිව්වේ. විෂන්කයා විශ්වාසනීය දැක්ම. අද වන විට ලෝක බොරතෙල් මිල 1991 පසුව විශාලතම අඩුවීම සටහන් කරලා තියෙනවා. මීට දින කීපයකට ප්‍රථම තෙල් මිල පසුගිය අවුරුද්දේ අපි රජය බාර දෙන අවස්ථාවේ තිබුණ ඩොලර් 65 සිට ඩොලර් 45 දක්වා අඩු වූ බවට ප්‍රකාශ කරමින් ඒ අනුව ඉන්ධන මිල සූත්‍රය 10 වෙනිදා වන විට බොරතෙල් මිල ඇත්ත වශයෙන්ම පෙර 10 වෙනිදා තිබුණ ඩොලර් 45න් තවත් ඩොලර් 13කට ආසන්න ප්‍රමාණයකින් අඩු වෙලා ඒ අනුව පෙට්‍රල් වලට ඩීසල් වලට මම කියපු ප්‍රමාණයටත් වඩා අප රජය තිබුණා නම් මිල සූත්‍රය ක්‍රියාත්මක කරන 10 වෙනිදා අද වැනි දිනයක අපිට පෙට්‍රල් රුපියල් 107 දක්වා ඩීසල් රුපියල් 74 දක්වා අපි අඩු කරනවා. නමුත් රාජපක්ෂ රජය මේ වාසිය ජනතාවට ලබා දෙන්නට නැහැ. ඒ නිසා මම මෙම අඩුවීම වහාම ජනතාවට ලබා දෙන්නේ කියලා වර්තමාන මුදල් ඇමතිවරයාටත් වර්තමාන රජයටත් වර්තමාන ජනාධිපතිවරයාගෙනුත් ඉල්ලා සිටිනවා. Breaking.lk